ඇයි බං කතා කරේ? දැන් 62ක් මෙතන ඉන්නවා. මොකද කතා කරේ? නාන්න බං, නාන්න බං. අයියෝ බං ගෙදර ඉන්න අය නම් මොනවත් නෑනේ. හරි හරි ඉතින් කමක් නෑ. මොකා කරන්නද ඉතින් උඹත් ඉතින් එන්න කිව්වනේ. හරි හරි බං. හරි හරි දැන් මොකද කරන්නේ දැන් අපි? එහෙනම් නාමු නේද බං? බේ නෑ වැඩි. මං නේ දන්නේ ඉතින්. උඹ අවුරුදු ගානකින් නාන්නේ නෑ. යකෝ නාන්න ඉතින් එපා වෙනවා. මොකක් හරි වෙන සෙල්ලමක් කරහන්කෝ. අනේ අනේ නාමු ඉතින් පස්සේ සෙල්ලම් කරලා නැත්නම් සෙල්ලම් කරාම දාඩියක් එනවනේ. ආ නැද්ද? පෙර සෙල්ලමක් කරලා නාපන්කෝ ඉතින්. උඹලා ඉතින් ගෑනුනේ ඉතින්. අනේ බං මං නාන්නෙත් නෑනේ අදවත් නානවා. අනේ අම්බෝ කුණු ගස් ලබ්බා. උඹලා ඉතින් කවදා නාන්නේ? හරි හරි නාමු. හ්ම් හ්ම්. ඒ ගේම් එකක්වත් ගහමුද? එයා ගැහුවත් නැතත් ඇති මම නම් ගහනවා ගේම් එකක් ඈ. ඉතින් සුපිරියට. ගේම් ගහන්න කලින් නාලා මිමු යකෝ. මට නම් වැඩක් නෑ මං නම් ගේම් එකක් ගහනවා. ඔහේ ඕන නම් නාගනින්. රෙද්ද. එහෙනම් ඔයාම ගේම් ගහනවා මං යනවා නාන්න. හ්ම් හ්ම්. එහෙනම් මං යනවා ඔයා ඉන්නවා කම්මැලි වගේ. ඒ වරෙන් නාන්න. වතුර ගහන්න එපා ඕයි. කම්මැලියා. ඇයි බං මූණ අවුල්නේ? මූණ අවුල්නේ. ඉඳපන්කෝ මං තොට ඈ. ඉඳපිය ඔහොම ඉඳපන් ඈ. ඈ? ඉඳපිය තොට මං දෙන්නම් හොඳ වැඩේ. මොකද්ද බං නැමිලා කරන්නේ? ඈ? ඉඳපන් පෙන්නන්න. ම්ම් ආයි. දැන් උඹට සතුටුද? ඇයි ගැහුවේ? දැන් හරිනේ උඹට. හරි හරි අනුන්ට කර දේ. තමන්ට පල දුන්නේ. මැද ඇවිල්ලා වතුර පාරක් ගැහුවා. ඒ කියන්නේ කියන්නේ මාත් එක්ක විහිළු බෑ කියලා. ඇද්ද දැන් උඹට හොඳයින්ද? විහිළු පෙවුනනේ. මටමයි නේ වෙන්නේ. ඒ ඒ බං උඹට සද්දයක් ඇහුන්නේ නැද්ද? අන්න අර පැත්තෙන් වගේ. ඒ ඔව් ඔව් බං. ඒ ඉක්මනට වරෙන් බං.